ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ සංකල්පයකට අනුව පාසල් දරුවන්ට ජනාධිපති ලේකම් කාර්යාලයේ ජනාධිපති මන්දිරයේ වරාය නගරයේ මහබැංකුව පාර්ලිමේන්තුව ඇතුළු කොළඹ අවට අධ්‍යාපනික වටිනාකමකින් යුතු ස්ථාන නැරඹීමට අවස්ථාව සලසා දී තිබෙනවා. ඒ අනුව මැණික්දිවල මධ්‍ය මහාවිද්‍යාලයේ සිසුන් 750 දෙනෙකු පමණ එම ශේෂ්ත්‍ර චාරිකාවට එක්ව සිටියා. ජනාධිපති මන්දිරයේ නැරඹීමෙන් අනතුරුව එම සිසු දරුවන් ජනාධිපති කාර්යාලයට පැමිණ ජනාධිපතිවරයා හමුවීමට අවස්ථාව සලසා දෙන්නේ ඉල්ලීමක් කළා. කාර්යබහුල වූද ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා දරුවන් වෙත පැමිණ ඔවුන් සමග සුහද කතාබහක නිරත වුණා. තමන්ට සුහුරු පන්තිකාමරයක් ලබා දෙන ලෙසත් ක්‍රීඩාංගණය නවීකරණය කර දෙන ලෙසත් සිසුන් කළ ඉල්ලීමට ජනාධිපතිවරයාගේ අවධානය යොමු වුණා. එම කටයුතු කඩිනමින් ඉටුකර දීමට පියවර ගන්නා ලෙසත් ක්‍රීඩාංගණය නවීකරණය කිරීම සඳහා යුද හමුදා ශ්‍රමදායකත්වය ලබා ගන්නා ලෙසත් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. විද්‍යාලයේ ක්‍රීඩා ශාස්ත්‍රයේ දක්ෂතා දැක්වූ දරුවන් ඇගයීමට ලක් කිරීමද මෙහිදී සිදු වුණා.